Good evening ඕගොල්ලෝ හැමෝටම. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ටෙක්ස්ටඩ් ජර්සි කියන කම්පැනි එක සම්බන්ධයෙන්. ඊට කලින් කියනවා අපිත් එක්ක අලුතින් සම්බන්ධ වෙච්ච කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. අපි කරන්නේ කොටස් වෙළඳපොළ, ක්‍රිප්ටෝ සහ බිස්නස් සම්බන්ධ වීඩියෝස් ඔයාලට කොහොමද මූල්‍ය නිදහස ලබා ගන්න කියන එක සම්බන්ධයෙන්. ඉතින් මම අද ඕගලන්ට කතා කරන්න හදන්නේ මේ කොටස් වල තියෙන මම පහුගිය දවස්වල බයි කරපු කම්පැනි එකක් සම්බන්ධයෙන්. මේක ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් එකක් නෙමෙයි. මේ බයි ඔව් සෙල් රෙකමෙන්ඩේෂන් එකක් නෙමෙයි. යම්කිසි තොරතුරු ටිකක් ඕගොල්ලෝ සමග ඩිස්කස් කරගන්න එක තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි කම්පැනි එකක් ඇනලයිස් කරනකොට මම බේසික් දේවල් ටිකක් කතා කරන්නම්. ඕගලන්ට මේ කම්පැනි එක ළඟදී බලන්න බැරි වුණා. ඉතින් නොවැම්බර් 2 වෙනිදා මේ කම්පැනි එක CSE එකේ වෙබ් අපි අප්ලෝඩ් කරලා තියෙනවා ෆයිනෑන්ෂියල් එක. ඉතින් මේ ෆයිනෑන්ෂියල් එකට ගිහිල්ලා මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේකේ තියෙන performance metrics කොහමද කම්පැනි එකේ වැඩ කරලා තියෙන්නේ කියලා. ඉතින් මෙයාලා කියනවා first thing ඊටමත් හොඳ ගති ලක්ෂණයක් තියෙනවා. TJ group එකේ ඒගොල්ලෝ කියලා තියෙනවා 20 22 23 95% top line growth එකක්. top line growth කියන්නේ මොකද්ද? top line growth කියන්නේ brothers top line growth කියන්නේ මේ sales revenue එක growth එක. ඉතින් investor කෙනෙක් විදිහට ඔයා growth investor කෙනෙක් නම් අනිවාර්යයෙන්ම top line growth එක බලන්න ඕනේ. ඉතින් මේගොල්ලෝ රුපියල් වලින් ගත්තොත් බිලියන 12.7ක ඉතින් බිලියන 24කට මේගොල්ලන්ගේ top line එක grow කරගෙන තියෙනවා. ඉතින් මේ කම්පැනි එකේ වැඩිපුරම ඉන්වෙස්ට් කරලා තියෙන Brandex කියන කම්පැනි එක. Brandex ඔයගොල්ලෝ දන්නවා බිලියන් ගානක කම්පැනි එකක් USD. ඒගොල්ලෝ කරන්නේ ඇඳුම් මහානික. ඉතින් මේ ටෙක්සස් ජර්සි වගේ කම්පැනි වලින් කරන්නේ යාලට අවශ්‍ය ෆැබ්‍රික් ලබා දීම. ඉතින් මමත් ගාමන්ට් සෙක්ටර් එකේ ඉඳපු කෙනෙක් විදිහට අතීතේ මම දන්නවා මේ වගේ කම්පැනි වල රෙවෙනියු එක ජෙනරේට් වෙන්නේ US ඩොලර්ස් වලින්. ඉතින් මේක නිසා ඔයාගේ ඉන්කම් එක US ඩොලර්ස් වලට ඩයිවර්සිෆයි කරගන්න අවශ්‍ය නම් ඔයා මේ වගේ කම්පැනි වල ඉන්වෙස්ට් කිරීම වැදගත් වීමක් වෙනවා. ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකෙන් කොටසක්. ඉතින් අපි යන් මේගොල්ලන්ගේ තියෙන performance metrics වලට. ඉතින් ඔයාලට පේන්න තියෙන ඇති මේ quarter ended report එකේ දාලා තියෙනවා 95%ක growth එකක් දාලා තියෙනවා. quarter ended කියන්නේ මාස 3ක financial එකක් තමයි මේගොල්ලෝ මේ දීලා තියෙන්නේ. ඒතර ඔයාලට පේන්න තියෙනවා ඇති revenue එක වැඩි කරගෙන තියෙනවා. ඉතින් ඒ විදිහටම මේගොල්ලන්ගේ ලාභය 90 සිට රුපියලයි 53ක් දක්වා වැඩි කරගෙන තියෙනවා. ඉතින් මේක අපිට හිතන්න පුළුවන් මේ දීලා තියෙන්නේ මාස 3කට කියලා. ඉතින් එහෙම බැලුවත් සාමාන්‍යයෙන් රුපියල් 7.50කටත් එහා ගියපු EPS එකක් මෙයාලා report කරලා තියෙනවා. ඉතින් ඒ 7.50 අපි නිකන් හිතලා බැලුවොත් රුපියල් 31ක price එකකට 124ක පමණ return එකක් අපිට ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් අවුරුදු 4ක් ඇතුළත investment එක cover කර ගැනීමේ හැකියාවක් මේ කම්පැනි එකේ තියෙනවා. ඉතින් අපි බලමු මේ කම්පැනි එක මෙච්චර අඩු මිල ගණන් වලට ඉතිහාසයේ ගන්න ලැබිලා නැහැ. මම කතා කරන්නේ මේකේ තියෙන ආදායමට සාපේක්ෂව. හරි? ඉතින් අපි ගත්තොත් එහෙම මේක තව දුරටත් අපි අධ්‍යයනය කරගෙන ගියොත් මම මේකේ පල්ලෙහාට මෙන්නම්. ඉතින් මේකේ අපි බැලුවොත් එහෙම මෙයාලා දීලා තියෙනවා කම්පැනි report එක සහ group report එක. ඉතින් අපි group එක සාමාන්‍යයෙන් බලන්නේ මොකද ඒක තමයි අපිට වැදගත් වීමක් වෙන්නේ. ඉතින් අපි ඊළඟට යමු මේකේ balance sheet එකට. ඉතින් balance sheet එකට ගියාමත් ඔයාලට පේන්න තියෙනවා ඇති. මෙයාලගේ ඉතාමත් වේගෙන් මෙයාලගේ assets ටික මෙයාලා grow කරගන්න සමත් වෙලා තියෙනවා. ඉතින් අපි මේ කතා කරන්නේ බොහොම basic දේවල්. මේවා අපි advance කතා කරනවා අපේ classes වල. ඉතින් ඔයාලට සම්බන්ධ වෙන්න ඕන නම් ඒකටත් සම්බන්ධ වෙන්න WhatsApp තිරේ දිස්සෙන එකට ගන්න පුළුවන් ඔයාලට. ඉතින් අපි බැලුවොත් එහෙම මෙයාලගේ asset base එක කොහොමද grow වෙලා තියෙන්නේ කියලා. මෙයාලගේ ශුද්ධ වත්කම් අගය රුපියල් 25 සිට 50ක් දක්වා වැඩි කරගෙන තියෙනවා. ඒතකොට මෙයාලගේ share price එක වෙන්නේ රුපියල් 30යි. ඉතින් රුපියල් 30ක share price එකට ඔයාලට රුපියල් 50ක් වටින වත්කම් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙයාලගේ වත්කම් තියලා බොහෝ වෙලාවට තියෙන්නේ දැන් property plant and equipment machinery. ඒතර capital work in progress සමහරට fabric වෙන්න පුළුවන්, threads වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් තමයි තියෙන්නේ. මේවා අර සල්ලි වගේ ගොඩාක් මේ ඉක්මනට depreciate වෙලා යන දේවල් නෙමෙයි. එන්න වටිනාකම වැඩි වෙන දේවල්. දැන් මේකේ revaluation එකක් කරොත් සමහර විට මීටත් වඩා මේ කම්පැනි එක වටිනව වෙන්න පුළුවන්. ඉතින් අපි
ඒක ගැනත් සැලකිලිමත් වීමක් දක්වන්න ඕනේ. හරිද? ඉතින් අපි මේකේ පල්ලෙහාට ගියොත් කවුද මේකේ ඕනර්ස්ලා එතනින් ගියාම මේකේ තියෙන performance matrix වලට ඉතින් මෙයාලගේ net profit margin දක්වලා තියෙනවා 4% වගේ ප්‍රමාණයක්. ඉතින් ඒක ගොඩාක් සුපිරියගයක් නොමුණත් මෙයාලගේ profit එකෙන් ලොකු ප්‍රමාණයක් මෙයාලා reinvest කිරීමක් කරනවා. ඉතින් අපිට එහෙම හිතන්න පුළුවනි. එතකොට ඊට අමතරව මෙයාලගේ return on asset එක 7.35කුත් return on equity එක 14කුත් දක්වා තියෙනවා. ඉතින් ඒවා ඊටමත් අති සුපිරි අගයන් නොමුණත් සාමාන්‍ය සාධාරණ අගයන් සහ මේ කම්පැනි එක මේ තරම් ඒ කියන්නේ ඩිවැලුවේට් වෙච්ච මිලකට පහුගිය අවුරුදු 3-4ෙම ගන්න බැරි වුණා අපිට. මොකද මේක රුපියල් 25ට විතර තිබ්බ. හැබැයි ඒ කාලෙදි මෙච්චර ඒ කියන්නේ මෙච්චර EPS එකක් හෝ මෙච්චර net asset value එකක් තිබ්බේ නැහැ. ඉතින් මේක යම්කිසි ඩිස්කවුන්ට් එකකට තමයි මේ මොහොතේ අලෙවි වෙන්නේ කියලා අපිට හිතන්න පුළුවන්. ඉතින් ඩිරෙක්ට් ෂෙයා හෝල්ඩින්ග්ස් තියෙනවා මිලියන් ගණන් වලින් ඒගොල්ලෝ දක්වලා තියෙනවා. ඉතින් ඔයාලට ඒව බලන්නත් හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ ප්‍රධාන කම්පැනි එක විදිහට මේක බ්‍රැන්ඩ් X එකෙන් තමයි හෝල්ඩ් කරන්නේ. ඉතින් බ්‍රැන්ඩ් X එකේ මැනේජ්මන්ට් එක ඉතින් ඔයාලා දන්නවා ඇති යාලා ගොඩාක් දක්ෂ මැනේජ්මන්ට් එකක් ඉන්නේ. ඉතින් බ්‍රැන්ඩ් X එකේ ඕන ඉන්නේ මිස්ටර් අෂරෆ් ඔමාර්. ඉතින් එයාලගේ මැනේජ්මන්ට් එකත් එක්ක මේක ඉතාමත් හොඳ කම්පැනි එකක් බවට අනාගතේ growing කම්පැනි එකක් බවට තව දුරටත් මේක පත් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා අපේ වීඩියෝ එක එන්ජොයි කරා නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell notification ඔබලා තියාගන්න. මොකද ඔයාගේ financial future එක success කරගන්න ඒක ඉවහල් වෙයි. ඒ වගේම අපේ classes එක සම්බන්ධ වෙනවා නම් වීඩියෝ description එකේ බලන්න සහ අපිට WhatsApp message එකක් දාන්න. එතකොට ඔයාලට අපේ cryptocurrency ඒ කියන්නේ අනාගතය ඒ සම්බන්ධ ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක cryptocurrency වලට කොහොමද diversify කරගන්නේ, ඒකෙන් කොහොමද trade කරලා income එකක් ගන්න. ඒ වගේම business income එක. දැන් ඔයාට මුලින්ම income එකක් තියෙන්න ඕන ඔයා investments පටන් ගන්න. ඒක නිසා business income එක කොහොමද වර්ධනය කරගන්නේ කියන එක සම්බන්ධයෙන්ුත් අපි කතා කිරීමක් කරනවා. එහෙනම් ඔයගලන්ට සුබ දවසක්, ජය වේවා, සුබ රාත්‍රියක්.